ಆರಕ್ಷಾ ದಿಲತೀನೋ ಮಮ ಹೌಸ್ ಅರೆಸ್ಟ್ ಆಗೈತ ಮ ಹೆಂಗೆ ನಿಮ್ಮಟ ಈಗ ಎಣ್ಣೆ ಹಾಸ್ಪಿಟ್ಲಿಗಟ ಪಳ್ಳಿಯಟ ಎಂಡ ಭಿತ್ರ ಅನುಮತಿ ಐತಿ ಎಣ್ಣೆ ಮತ್ತು ನತ್ವಿಲ ಗೋಯಟ ಎಂಡತ್ತೆ ಏ ದವಸ ನಾಣ್ಣ ತಮ್ಮ ಇನ್ನೆ ಇಮ ದುಷ್ಕರ ಜೀವಿತ ಘಟಕರಿ ಮಮ ಮಮ ಮೊಮ್ಮದ್ ರಾಸಿಕ್ ಮೊಮ್ಮದ್ ತಸ್ಲೀಮ್ ಮಮ ತಮ್ಮ ಪಾಸ್ಕು ಪ್ರಹಾರ ಸಿದ್ಧಿಯೇ ಆರಕ್ಷಾ ಅಂಶಗಳ ಉದೋಗ ಕಿರೀಮ ಸಂದ ಕವೀರ ಶ್ರೇಮತ್ತಮ ವೆನುವೆನ್ ಪತ್ಕರಪ್ಪು ನಿಯೋಜಿತೆಯ ಎ ಆಟ ಉದೋಗರಪ್ಪು ನಿಶಾ ಸಹರಾಂಗೆ ಕಲ್ಲಿಯ ಮಠ ವೆಡಿತಿದ್ದನು ඒ ආරක්ෂාංශවලින් ඇහුවා පනතුල්ලියන්ට එනවද කියලා. ඒක ගිය වෙලාවේ තමයි මේක පොපුරණ ද්‍රව්‍ය ගොඩක් හම්බ වුණේ. ජයරන් කිව්වලු එළියෙන් එන විරෝධවලට අපේ අතුලෙන් එන විරෝධය ඉවර කරලා ඉන්න ඕනේ. එහෙනම් මුලින්ම තස්ලිම මරන්න කියලා. ශේෂයෙන්ම ප්‍රදේශයේ ජාති බේදයකින් තොරව සියලු දෙනාම මට එකා සම්මාන උදව් කරනවා. ඒ උදව් හැමදාම ගන්න බෑනේ. මම ජීවත් වෙන්නේ බොහොම අමාරුවෙන්. මට මොකුත් කරන්න බෑනේ. මාසික ආදායමක් එන විදියට මොනාරි හදන්න ඕනේ. ඒ වගේම ලෙඩ සනීප කරන්න ජනාධිපති කොමිෂමේ නිර්දේශයක් වෙලා තියෙනවා. මම මාධ්‍යෙන් දැක්කා මාව ඉංගලන්තයට යවලා ට්‍රීට්මන්ට් කරන්න ඕනේ කියලා නිර්දේශයක් ලැබිලා තියෙන බව. ඒකත් මම බලාපොරොත්තු වෙනවා. රටක් හැටියට ගත්තොත් අපි කලේගුණ ගන්නා ජාතියක් හැටියට මම පිළිගන්නවා. එතුමාට ඒ අවශ්‍ය කරන ආරක්ෂාව වගේම අනුකූල පහසුකම් ලබා දිය යුතුයි කියලා. ඔහු සම්පූර්ණයෙන් සුවයක් පත් වෙන තයි. මම හිතන්නේ මේ සම්බන්ධයෙන් ළඟදී කතිකාවක් දුන්නේ නැහැ. ඒ ගැන මම කනගාටු වෙනවා. ඉතින් ඉදිරියේදී අපි අවශ්‍ය කරන රැස්වීමේදී සවාදාර රැස්වීමේදී ගැන කතා කරලා අපි එතුමාට යම් කිසි සහනයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. රජය පාර්ශ්වයෙන් මොකද ඇත්ත වශයෙන් මෙතුමාගේ ඒ කරපු කැපවීම අපි ඇත්ත වශයෙන්ම අමතක කරන්නේ නැහැ. මට ඒ අවශ්‍ය කරන සම්පත් වගේම අවශ්‍ය කරන ප්‍රතිකාර ලබා දිය යුතුයි කියන සාවලිය තමයි මම තියෙන්නේ. ආරක්ෂා අධ්‍යයනයකට ජනාධිපතිතුමාට ආරක්ෂා ලේකම්තුමාට මට අනිවාර්යයෙන්ම ස්තුති කරන්න ඕනේ. ඒ අතරතුරදී මට දේශපාලන නෝන කටයුතු පොදු කටයුතු වලට එළියට යන්න එන්න මට අවසර ඕනේ. ඒක ලබා දෙනවනම් මට ගොඩක් සතුටුයි. මානසික සුවයක් ලැබෙනවානේ. මට හැඟෙනවා මම හවුස් අරෙස්ට් එකේ ඉන්නවා වගේ කියලා. පොලිසිය දාලා තියෙන එතුමාගේ ආරක්ෂාවට ආරක්ෂාව කියලා ආරක්ෂාව කියන එකෙන් තේරුම් නෑ. යා කාමරයක දාලා වහලා තියෙන එක ඉතිකාට වැරදි. ඒක නිසා ඒ සම්බන්ධයෙන් කවුරුත් මට මේ හත් එක දැනුවත් කරලා තිබ්බේ නෑ. මම ඒ සම්බන්ධයෙන් කතා කරන ඔබතුමා ඒ දැනුවත් කිරීම ගැන මම ඔබතුමාට පිස්සුවන්ට වෙනවා. කනගාටුවට කරන තමයි විසියකනිදා ප්‍රහාරය වෙනකම්ම සාධික් සායුධ අතරුණ ගත්තේ නෑ. 22 දවලෙනකොට මුං අතනකොට ගත්තා. කලින්ම දැනගෙන හිටියා ලංකාව ඉන්නවා කියලා. ඒ ආරක්ෂක අංශ සම්පූර්ණයෙන් බිඳවට තිබුණේ ජාතික ආරක්ෂාව. ඒක තමයි එහා පාලන රජයේ වැරද්ද. දැන් මං හිතනවා කමිෂන් වර්තා වෙනුත් අවශ්‍ය දේ හෙළි වෙලා නෑ කියලා. ඒත් වත්මන් ජනාධිපතිතුමත් ආරක්ෂණ ලේකම්තුමත් වෙන විශ්වාසයක් තියෙනවා. රටේ ජනතාව බලාපොරොත්තු වේ මුලකරුවා හෙළිදරව් කරයි කියලා. සාක්ෂි සහිතව.